ගරු අගමැතිතුමා ඉඩම් විදුලියන පනතක් කෙනෙක්ගෙන ඉන්නේ ඔබට කෙලින්ම ඔබේ අයිතිද සින්නක්තර ඔප්පුවකින් ලබා දෙන්න. ඒ අද ඔබට බලපත්‍රයක් හරි හිමිකම් පත්‍රයක් හරි තමයි ඔබට ලබා දෙන්න පුළුවන් වෙන්නේ රජයේ ඉදමකට. ඒ නිසා ඒක විසඳන්න හදද්දි ඒකට විරුද්ධව විපක්ෂයයි ගැගන්. ඔබ දන්නවා මේ රටේ සමෘද්ධිය දෙද්දි නඩු දාපු විපක්ෂයක් ඉන්නේ. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ණය දෙද්දි නඩු දාපු විපක්ෂයක් ඉන්නේ. අදුර අනාගතයේ ජනාධිපති වරණයක් එනවා. සුදු වෑන් වලින් ගිහින් උස්සපු මේ රටේ මාධ්‍ය වේදින්ව මරපු මිනිස්සු අද ජනාධිපති අපේක්ෂකව හැරියට පෙරහැරවල වලින් එන්න හදනවා. ඔබ හොඳින් සැනසෙල්ල ජීවත් කරවන්නයි මේ රටක ආණ්ඩුවක් රජයක් ඕන කරන්නේ. ඒ නිසා ඉදිරියේදී අපි ඔබට ඉදිරිපත් කරනවා ඔබට දියුණුව ලබා දෙන්න පුළුවන් ජනාධිපති කෙනෙක්.